රට කියවන කට. රෝහන් මහත්තයා සුබ පාස්කු මංගල්‍යයක් වේවා. එසේම වේවා. අද ඇවිල්ලා පාස්කු ඉරිදා. හැබැයි තව දවසක් කැලෙන්ඩරයත් එක්ක බලනකොට තව දවසක් තියෙනවා මේ අපේ හැටියට නම් සඳුදා තමයි වැටෙන්නේ. අවුරුදු 6ක් පාස්කු ප්‍රහාරය සිද්ධ වෙලා. එතකොට ජනාධිපතිවරු 4 දෙනෙක්. මෛත්‍රීපාල සිරිසේන, ගෝඨාභය රාජපක්ෂ, රනිල් වික්‍රමසිංහ මේ වෙනකොට අනුර කුමාර දිසානායක පත් වෙලා බලතල පවත්ත ගත්තා. හැබැයි කමිෂන් වාර්තා මං හිතන විදිහට ගොඩක් 4ක් 5ක් තියෙන්න පුළුවන්. ඔය ඔක්කොම තිබිලත් තවම පාස්කු ප්‍රහාරයේ වැරදිකරුවෙක් හෝ මම කියන්නේ ඔය මහමොලකරුද කියලා. කවුද මේක කළේ කියලා හොයාගෙන නැහැ. තාම එක එක්කෙනා එක එක තැන්වල කතා කරනවා. ඔබ ලෝකේ වටේම නීතිය පිළිබඳව හොඳින් දන්නා නීතිඥවරයෙක් ලෙස මම මේ අහන්නේ. මහමොලකරුවෙක් හොයනවාද නැත්නම් මේක කළේ කවුද කියන එක ගැන දැන් හොයන්න පරක්කුද කියන ප්‍රශ්නේ පළවෙනියට මම ඔබගෙන් අහනවා. හැම දවසක්ම අපි පරක්කු වෙනකොට ඒ සත්‍ය සොයා ගැනීමේ ඒ කාර්යය අමාරු වෙනවා. ඒක ලංකාවේ අපරාධ නීතිය විතරක් නෙමෙයි ඕනෑම රටක එංගලන්තයේ සහ අනිකුත් රටවල්වලත් ස්වභාව ධර්ම නීතිය අනුවටත් නඩු භාණ්ඩ ඒ කියන්නේ අපරාධයට වූ භාණ්ඩ ඒ වගේම පුද්ගලයෝ සාක්ෂි එවිඩන්ස් හැම දවසක් පහු වෙන හැම දවසකටම ඒක හොයා ගැනීමේ හැකියාව අඩු වෙනවා. ඒක මේ අලුත් මේ කිය යුතු දෙයක් නෙමෙයි. ඉතින් ඒක එකක්. නම්බර 2 තමයි වාර්තා කිහිපයක් ගොඩක් තිබිලා තිනවා. කමිෂන් වාර්තා වෙන්න පුළුවන්. නමුත් ඒවායින් ලැබුණු ඒ නිර්දේශ conclusions සම්පූර්ණයෙන්ම ජනතාවට දැනගැනීමට තවම හැකියාවක් ලැබිලා නැහැ. අපි එහෙම මෙහෙන් හොයාගෙන නැත්තම් කවුරු හරි පබ්ලිෂ් කරපේවා තමයි අපි කතා කරන්නේ. එතකොට නීතිඥයෙක් හැටියට ප්‍රශ්න දෙකක් තියෙනවා මෙතන. එකක් තමයි සම්පූර්ණ දත්ත නැතුව කතා කරන්න හැකියාවක් නැහැ. නමුත් නඩුවක් කතා කරනවා නම් ඒ තමාට තියෙන දත්ත මත තමයි මේ නඩුව කතා කරන්න වෙන්නේ. හරි? ඉතින් තාම හැබැයි නඩුවක් කතා කරලා නැහැ. එක එක කට්ටිය එක එක ඒවා කියනවා. දැන් මේ ළඟදිත් කිව්වා මේ මං හිතන්නේ ඇමරිකාවෙන් කියලා කිව්වා FBI එකෙන් කිව්වා. ඉතින් මම ඒක කියවලා බැලුවා. ඔව්. පබ්ලික් නොලෙජ් එකේ තියෙන දෙයක් මමත් කියෙව්වේ. මේ 아무තු දෙයක් නෙමෙයි. අපි ඔක්කොම කතා කරන්නේ අපිට ලැබෙන තොරතුරු අනුව. ඉතින් ඒකේ කියන්නේ සහරාන් ඇතුළු ඒ අපි දන්නා කට්ටිය තමයි මේ බෝම්බ දැම්මේ කියලා. ඒක ඕකම අපි දැනගෙන හිටිය මේ day 2 වල ඉඳලා. day 1 කියන්නේ දෙවෙනි දවසේ ඉඳලා අපි දන්නවා ඕක. ඉතින් ඕක මේ FBI එකෙන් ඇමරිකාවෙන් කියනකම් ඉන්න අවශ්‍යතාවක් නැහැ. අපරාධය කළේ කට්ටිය හඳුනාගෙන ඉවරයි ශ්‍රී ලංකා රජය සහ පොලිසිය. එදාම නැත්තම් දවස් 2-3ක් ඇතුළත අපි දන්නවා. ඒක යම් ආගම් එක්ස්ට්‍රීමිස්ට් කොට්ටාශයක් කියන එකත් අපි දැනගෙන හිටියා. නමුත් එතන නෙමෙයි මෙතන ප්‍රශ්නේ තියෙන්නේ. දැන් ඒගොල්ලන් වරදකරු කරලා නඩුවක් දාන්න බෑ. මොකද ඒගොල්ලන් මැරිලා. මිය ගියාට පස්සේ නඩු දාන්න බෑ. ඉතින් එහෙම වුණාම වෙන්නේ සත්‍ය සොයා යන කමිෂන් වාර්තාවක් තමයි අවශ්‍ය. ඉතින් ඕවා ඔක්කොගෙම මේ ළඟදී දීපු FBI රිපෝට් එකේ තියෙනවා අපි දන්නවා. හැබැයි එතන නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. එතන නෙමෙයි කුතුහලය තියෙන්නේ. මිස්ට්‍රි එක තියෙන්නේ වෙන තැනක. ඒක අපි තාම හොයාගෙන ගිහිල්ලා නැහැ. ඔව් රෝහන් මහත්තයා දැන් මේ මම ඔබගේ මේකත් එක්ක අහන්නේ මේ ඔබගේ දැනීමත් එක්ක මේ වෘත්තීය දැනීමත් එක්ක. රෝහන් මහත්තයා මට පළවෙනියට මේක විසඳගත්ත යුතු කරුණු දෙකක් තියෙනවා. එකක් ශ්‍රී ලංකාවේ ඔත්තු සේවාව නැත්නම් ශ්‍රී ලංකාවේ පොලිසියනේ සාමාන්‍යයෙන් මේ වැනි දේවල් ඉන්වෙස්ටිගේෂන් කරන්නේ. දැන් මෙහෙනම් තියෙනවා ස්කොට්ලන්ඩ් යාඩ් එක තියෙනවා ඒ වගේ M14 ඒ වගේ තියෙනවා FBI එක තියෙනවා CIA එක තියෙනවා ලෝකයේ අනිත් රටවල්. ඔබ හිතනවාද මේ ප්‍රශ්නය මෙච්චර කල් යන එක අපි දන්නවා.
ලංකාවේ තියෙන සෝසස් මදිද මම ඔබගෙන් අහනවා හැමදාම මේකේ සුලමුල හොයාගෙන වාර්තාවක් හරියට එක්කෝ දැන් මෙහෙම එකක් තියෙනවා රෝහන් මහත්තයා යුද්ධයේදී දැන් පිල්ලියන්ගේ කතාවත් එක්කත් එනකොට ලෝකේ ක්‍රම දෙකක් තියෙනවා. ඉන්දියාව වගේ රටවල් භාවිතා කරන්නේ යුද්ධයකට සම්බන්ධ වුණොත් නැත්නම් ත්‍රස්තවාදයකට සම්බන්ධ වුණොත් ඔහුව දඬුවම් කරලා දඬුවමින් ඉවර කරන්න. සමහර රටවල් භාවිතා කරනවා ඒ කියන්නේ ඔවුන්ව නැවත රීහැබ් කරලා ඔවුන්ව සාමාන්‍ය ජනතාවත් එක්ක එකතු කරලා මේක දැන් අපිට ඕක තියෙන්නේ ඔය දෙවෙනි කොටස. පුනරුත්ථාපනය කරලා සමාජගත කරලා අපි ඔවුන්ගේ වැරදට සමාව දීලා ඉදිරියට යන් කියන එක. ඕක මොකද ජර්ජාවර්ධන කලා මගේ නිවැරදි කිරීම ඔබ මට වැඩි හොඳින් දන්නවා ඔබ ඒ වයසත් එක්ක මේ චීන යුද්ධය ඔබ කියවීමත් එක්ක ඔබ දන්නා චීනයේ මොකද්ද ජපානයේ යුද්ධයේදී අපි කිව්වේ ෆොකියු කරන්න අපි ඕගොල්ලන්ට මේවා කරන්න අපිට කිසි දෙයක් එපා. ඒවා ලෝකයේ ඉතිහාසයට එකතු වුණා. ඒ කියන්නේ යුද්ධයෙන් පසුව අපි ඔවුන් අමතක කළා. ඔයගොල්ලෝ ඉදිරි ගමන කියන්න අපි ඔය සියලු දේ අමතක කළා යක්. දැන් අපි පාවිච්චි කරන්නේ ඒ ටෙක්නික් එකනේ ලංකාවේ වගේ රටවල් බෞද්ධ රටක් වෙච්ච අපි පාවිච්චි කරන්නේ ඒක. එක්කෝ අපි මේක ඒ විදියට කවුරු හරි කළා නම් ෆොගිව් කරලා මේක වහලා ඒ කියන්නේ වින්දිතයන්ට හිතට දැනෙන විදියට මේක ඉවර කරන්න ඕනද නැත්නම් ඔබ හිතනවා මේක හොයාගන්න බෑ මේ එක එක්කෙනා මං කාවත් නම් කරන්නේ එක එක්කෙනා කියනවා අරයා තමයි මෙයා ඊට පස්සේ හැම පාස්කු උත්සවයක් කිට්ටු වෙද්දිම හැමෝම ඇවිල්ලා කියනවා වින්දිතයා මන් දන්නවා මං කියනවා 21 කියනවා 22 කියනවා එහෙම කියන අයව රජයක් නොමගාරින විදියට නීතියෙන් අවසරයක් තියනවද වුන් අත්අඩංගුවට ගන්න නැත්නම් වුන්ට දඬුවම් මොකද මේ සෙල්ලම් කරන්නේ 200 ගානකගේ ජීවිත අහිමි වෙච්ච ඒ දුකෙන් පෙළෙන මිනිස්සුත් එක්ක තමයි මේ කවුරු හරි සෙල්ලම් කරනවා මම කියන්නේ දේශපාලනඥයෝ හෝ වෘත්තීය සමිති හෝ නැත්නම් ඔය එක ඉන්න පුද්ගලයෝ ඇවිල්ලා කියනවා මම දන්නවා මම ඇවිල්ලා 22 කියනවා මම 21 කියනවා ජනාධිපතිවරයා වුණත් කියනවා දැන් 21 කියනවා කියලා රෝහන් මහත්තයා මේක මේ නිකන් සෙල්ලම් කරනවා කියලා හිතෙන්නේ නැද්ද මේ වින්දිතයන් එක්ක? ඇත්තටම මෙතන සත්‍ය සොයාමත් දේශපාලන දර්ශන සහ සංදර්ශනත් ඔක්කොම එකට සිදු වෙනවා. ඉතින් ඔබයි මමයි දේශපාලනය කළත් හරි හෝ වැරදි සමහර අපේ ප්‍රේක්ෂකයෝ හරි කියලා සමහර කියයි වැරදි කියලා ඒ සංදර්ශන කළ යුතුයි. පොලිටික්ස් කියන එක දේශපාලනයේ පොඩ්ඩක් ගැලරියට දා යුතුයි. මොකද ඒ පක්ෂය හෝ විපක්ෂය රජය හෝ විපක්ෂය වේවා තමන්ගේ ෆොලෝවර්ස්ලා ටික තියාගන්න ඕනේ වැඩි කරගන්න ඕනේ. ඉතින් මෙතන දේශපාලනයේ අයින් කරලා අපරාධේ ඒ පිටිපස්ස සිටින කට්ටිය සත්‍ය සොයා යනවා නම් හොයා ගැනීමට අපිට අවුරුදු ගණනාවක් තිස්සේම හැකියාවක් තිබුණා. ඉතින් තව එකක් තමයි ඔබ ඇහුවේ අපේ ඔත්තු බලන සේවය නැත්නම් ඉන්ටෙලිජන්ස් සර්විසස් ගැන. ලංකාවේ ඒවා අති කාර්යක්ෂම සූක්ෂම වශයෙන් කළ හැකි නිලධාරී එක්කෙනෙක් දෙන්නෙක් නෙමෙයි විශාල ප්‍රශ්න ගොඩක් ඉන්නවා. හැබැයි ඔතනත් ප්‍රශ්නයක් තියෙනවා. ඒ නිලධාරීන් අතරත් තියෙනවා දේශපාලන මතභේද. ඕකේ ලංකාවේ ප්‍රශ්නයක් තියෙනවා. ඒක ඔබටයි මටත් ඒක තියෙන්න පුළුවන්. මොකද සමහර වෙලාවට මගෙන් උත් අහන මොන ඉස්කෝලේටද ගියේ කියලා. මට මොකද එයාට මම මොන ඉස්කෝලේද ගියේ. හැබැයි ලංකාවේ යන්නේ ඉස්කෝලේ ගියේ කොහටද කියලා. හොම ආරයා මේ ඉස්කෝලේ ගියා මමත් හිටියා කියලා. ආගම මොකද්ද කියලා අහනවා. ඒ කියන්නේ බැඳලා නැද්ද කියලා තමයි ළමයි කී දෙනෙක් ඉන්නවද කියලා අහනවා. ඒවා අහන්නේ පුද්ගලික නම් මේ වැඩක් කරගෙන ගියාම අහන්න අරකයි. ඉතින් ඒ වගේ තමයි ඔය මේ ඔත්තු සේවාවත් හොඳට මේ කියන්නේ ඉන්ටෙලිජන්ස් සර්විසස් තියෙනවා. ඒක මොන රටක වුණත් රාජ්‍යයට අවශ්‍යයි. ඒකේ හොඳක් නරකක් වෙනවද කියන එක වෙනම ප්‍රශ්නයක්. ඒකත් නෙමෙයි මම කතා කරන්නේ. ඉතින් මේ කට්ටියට මේ හැකියාව තිබුණා තියෙනවා. මම හිතන්නේ මේ තොරතුරුත් රජය සතුව තිබිය යුතුයි. තිබිය යුතුයි. මොකද අපි දන්න ඒ පරීක්ෂණ වලින් අපි දන්න තරමට එක්කහුව කළාමත් එතන උත්තරයක් පේනවා. නමුත් එතනින් එහාට යන්නේ නැත්තේ ඇයි කියන එක තමයි මම හිතන්නේ අපි හැමෝටම තියෙන ප්‍රශ්නේ. අපි සියලු දෙනාටම ආගම්වාදයකින් තොරව තියෙන ප්‍රශ්නය. ඉතින් එතන ලොකු ප්‍රශ්නාර්ථයක් තියෙනවා. දැන් ඔබ කිව්වා වගේ ජනාධිපතිතුරු කිහිප දෙනෙක් වල මේ ප්‍රශ්නය අර පොලිටිකල් ෆුට්බෝල් එකක් වගේ පොඩ්ඩක් ගහලා ගෝල් එකට ගහන්න නැතුව වෙන තැනකට ගෙනියනවා. ඒතර හැබැයි එකක් අහන්න ඕනේ අපි. දේශපාලන මතිමතාන්තර ගොඩක් තිබිච්ච රජයවල් වල ජනාධිපතිතුරු තමයි හිටියේ අද වෙනතුරු. දැන් අලුත ඉන්න ජනාධිපති දැන් වර්තමාන ජනාධිපතිතුමත් දේශපාලනයේ සම්පූර්ණ වෙනස් පැත්තකින් ඇවිල්ලා තියෙන්නේ.
ඔකට තනි බලයක් තනි තියෙනවා. බලයකුත් තියෙනවා. ඉතින් ඒ ඔක්කොගේම එක්ක වුණාම අපි බලමු 21 වෙනිදා මොකද වෙන්නේ කියලා. ඒ අපි දැනගනිද කියලා. නමුත් ඇයි මේ ප්‍රශ්නයට උත්තරයක් හොයාගන්න බැරි කියන එක තමයි මගේ ප්‍රේක්ෂක ඔබට අහන්න ප්‍රශ්නේ. ඔබ ප්‍රශ්නේ මං අහපු ප්‍රශ්නේම ඔබ කාදිනල්තුමාගෙන් අපේ සාකච්ඡාවකදී ඇහුවා. ඔහු කිව්වා බලාපොරොත්තු ඉන්නවා මේකට අලුත් රජයෙන්. අලුත් රජයෙන් විසඳුමක් එයි කියලා. මොකද කතෝලික සභාවත් හැම වෙලේකම උත්සාහ කරනවා මේක අපි දන්නේ නැහැ එක මත දරන්න පුළුවන්. මේකේ සත්‍ය එවර කරලා මේක ෆිනිෂ් කරන්න. ඒ කියන්නේ මේකේ සත්‍ය සොයාගන්න මොකද්ද කියන එක. මොකද වුණුත් හැම ආණ්ඩුවකටම ඉල්ලීමක් කරනවා අපි බලාපොරොත්තු වෙනවා මේක ඉවර කරයි කියලා. රෝහන් මහත්තයා දැන් මම මේ ඔබගෙන් අහන්නේ දැන් අපි ඔකේ නීත්‍යානුකූල පැත්තට වැඩිය මේ සාක්ෂිත් මතනේ. දැන් ඔය කමිෂන් සභා වාර්තා ගොඩක් තියෙනවනේ. කාට හරි පුළුවන්ද මම මේ නිකන් අහන්නේ කාට හරි පුළුවන්ද අපිට තියෙනවා මේ අපිට අයිතිවාසිකම් තියෙනවනේ මානව අයිතිවාසිකම් තියෙනවනේ ලංකාවේ human rights හරි උසාවියකට ගිහින් අහන්න බැරිද මේ කමිෂන් වාර්තා ටික උසාවියකින් පරීක්ෂණයක් පවත්වලා නැත්නම් මේ පරීක්ෂණයක් උසාවියක් තුරට ගෙනල්ලා මේකේ මේ වැරදිකරුවන් නිවැරදිකරුවන්ගේ සාක්ෂි විමසලා ගන්න කියලා කාටවත් ඉල්ලීමක් කරන්න බැරිද? නැත්නම් මේක රජයේද කරන්න ඕන නැත්නම් කවුද මේක කරන්න ඕන? දැන් අපි කියමුකෝ පොලිසිය පිළිබඳව නැත්නම් රාජ්‍ය උතුම් සේවා සොයාගත්ත තොරතුරු තියෙනවා නම් ඒක ඉදිරිපත් වෙන්නේ නැත්නම් ඊට පස්සේ රජයේ සතු ජනාධිපති සතුව තොරතුරු ටිකක් තියෙනවා නම් කමිෂන් වාර්තා මේක දෙන්නත ඔවුන් තියාගෙන ඉන්න එක නීති විරෝධී නැද්ද? ඔවුන්ට ඉල්ලීමේ හැකියාවක් මම කියන්නේ උසාවිය හරහා තියෙනවද කියන එකයි මම මේ ඔබගෙන් අහන්නේ. අනිවාර්යයෙන්ම ඕනෑම පුද්ගලයෙකුට හැකියාවක් තියෙනවා උසාවිය ඉදිරියේ ආයුධම්පත දාලා එහෙම ඉල්ලීමක් කරන්න. නමුත් ලංකාව වගේම එංගලන්තෙත් ඒ නීතිය තියෙනවා. එංගලන්තෙත් සමහර අවස්ථාවලදී ඔය නීතිය පුද්ගලයෝ සිටිසන් කෙනෙක් පුරවැසියෙක් සාමාන්‍යයෙන් එංගලන්තේ කරන්නේ ශ්‍රේෂ්ඨාධිකරණයට ඉදිරිපත් කිරීමේ හැකියාවක් තිබිලා තියෙනවා. නමුත් රජයට පුළුවන් කියන්න in the interest of state security අපි මේක කරන්නේ නැහැ. නැත්නම් ඒ තියෙන ඒ සාක්ෂි එළියට දාන්නේ නැහැ කියලා. දැන් ඕක එංගලන්තෙත් උනා. නැත්තේ නෑ හිතන්න එපා මේක මේ ලංකාවේ ආවෙන එක ප්‍රශ්නේ. මේක නීති පද්ධතිය තුල තියෙන safeguards. ඒ කියන්නේ in the interest of national security අපිට පුළුවන් ලංකාවේ රජයට එංගලන්තේ රජයෙන් කරලා තියෙනවා ඊට ඉස්සෙල්ලා පුළුවන් මේවා අපි ඩිස්ක්ලෝස් කරන්නේ නැහැ එළියට දාන්නේ නැහැ කියන එක. ඒ තර්කය තමයි මම කියන්නේ නියුක්ලියර් ඔප්ෂන් කියලා. එංගලන්තේ කරා. ඔව්. කීප පළක් කරලා තියෙනවා. අද වෙනතුරු අපි දන්නේ නැහැ මොකද ඒක කළේ කියලා. ඉතින් අපිටත් ඉතින් අර ඒ වෙලාවේ conspiracy theories දැන් පුළුවන් මේක නිසායි කියලා. සමහරවිට එයින් එකක් හරියන්නත් පුළුවන්. ඇත්ත වෙන්නත් පුළුවන්. ඉතින් ඔබ අහපු ප්‍රශ්නේ ලංකාවේ පුරවැසියෙකුට පුළුවන් ද හැකියාවක් තියෙනවා. ඒක වෙයිද නැද්ද කියන එක මම දන්නේ නැහැ. නමුත් දෙවෙනි ප්‍රශ්නේ තමයි රජයක් හැටියට කොහොමද මේක ඉතිරියට කරගෙන යන්නේ. ඒ නැත්නම් මේක එක්කෝ අර කියනවනම් අර විදියටම ජාතික ආරක්ෂාව නිසා මේ ප්‍රශ්නේ මෙතනින් දුරට ගෙනියන්නේ නැහැ. මේක අපි ක්ලෝස් කරනවා කියලා කරන්නත් පුළුවන්. දැන් වාර්තා ගොඩක් තියෙනවා. ඒවා ඔක්කොම රජයෙන් යොමු කරන්න ඕනේ නීතිපති දෙපාර්තමේන්තුවට. ඒතකොට නීතිපති ඇටර්නි ජෙනරල්ට පුළුවන් මේ සාක්ෂි සියල්ලම ඒ වාර්තා චෙක් කරලා සාක්ෂි තියෙනවද? ඒ සාක්ෂිකරුවන් ඒවා කරුණු සලකා බලලා නඩුවක් ගෙනීමේ හැකියාවක් තියෙනවද කියලා. හැබැයි මෙතනත් තා ප්‍රශ්නයක් තියෙනවා. දැන් කරපු මිනිස්සු මැරිලා. අර ඒක තමයි FBI report එකෙත් කිව්වේ මේ කට්ටිය කියලා. අපි දැනගෙන හිටියා ඒක. දැන් නෙමෙයි. නමුත් අර මහමොලුකරු හරි කවුරු හරි නැත්තම් පුද්ගලයෙක් ඉන්නවා නම් පුද්ගලයෝ ඉන්නවා නම් ඒගොල්ලන්ට විරුද්ධව නඩු ගේනවා නම් අපරාධ නඩුවක්නේ. එතකොට beyond reasonable doubt මේ සාක්ෂි තිබිය යුතුයි. සාක්ෂි දෙකක් තුනක් තිබිලා නඩුවක් ඔප්පු කරගන්න බැරි නම් ඒක නීතිපතිට තේරෙනවා නම් රජය හෝ ජනතාව හෝ කොපමණ කිව්වත් නඩුවක් ගෙනීමෙන් හැකියාවක් නැහැ. එතනයි තියෙන්නේ. දැන් ඕකේ එක අතට විසික් කරනවා එක වෙලාවකට කියනවා ජනාධිපතිතුමා හිටපු ජනාධිපති කෙනෙක්ගේ අතපසු වීමෙන් සිදු වුණා කියලා. ඒකට දඬුවම් දෙන්න පුළුවන් නේ රෝහන් මහත්තයා. ජාතික ආරක්ෂාව පිළිබඳව අතපසු කිරීම වලදී දඬුවම් දෙන්න පුළුවන් නැත්නම් වෝන් කරන්න පුළුවන් නේද?
ඔව් දනුවන් දෙන්න ඒකත් හොඳ ප්‍රශ්නයක්. මේ ඔක්කොම ලොකු නීති ප්‍රශ්න අහන්නේ. තමන් යම් පුද්ගලයෙක් ජනාධිපතිවරයෙක් හැටියට සිටිනා කාලය තුල යම්කිසි අත්වැරදීමක් වුණා නම් ඒකට අපරාධයක් වුණා නම් ඒකට නඩු දාන්න බෑ. ප්‍රෙසිඩෙන්ෂල් ඉමුනිටි එක තියෙනවා. ඊට පෙර සහ පසුව අපරාධයක් වුණා නම් ඒකට නඩු දාන්න පුළුවන්. ඉතින් ඔය වගේ සංකීර්ණ නීති ප්‍රශ්න හැබැයි අපි දැනුවත් හිටපු පොලිස්පති කෙනෙකුට සහ ඒ ඉන්ටෙලිජන්ට් එකේ කෙනාට දඬුවම් ලැබුණා. ඔව් ඒ ජනාධිපති මං කියන්නේ ඔබ ඒ ප්‍රශ්නේ ජනාධිපතිවරයා ජනාධිපති පල්ලෙහා කොටම දඬුවම් ලැබුණා. එතකොට everybody is equal before the law. other than කියන්නේ මේ sitting incumbent president during his time. මම මේ රෝහන් මත මේක මේ අහන්න ඉන්නේ මේ ජාත්‍යන්තරයත් එක්කම මේක අහන්න. දැන් මේකේ ඇත්තටම වැරදි කරුවා මියගිය සහරාන් හෝ උන්ගේ ටීම් එක වෙන්න පුළුවන් නම් පුළුවන්ද නැද්ද කියන එක අපි දන්නේ නැහැ. ඒ අපරාධය කළ පුද්ගලයා තමයි ඒක අපි දන්නවා. ඔව් ඒක දන්නවා. එතකොට මේ හිතලුවක් මේ ඉමේජින් එකක් මේක පිටිපස්සේ තව කවුරු හරි ඉන්නවා කියලා මේ ඕක අපි කෙලින්ම අපි දේශපාලනේ ගව ගන්න නැතුව කතා ඉමේජින් එකක් නම් මේක මේ අර වද දෙන ප්‍රශ්නයක් නේද මේ සමහර විට ඕන්ද කලේ නැත්තම් මේක මේ අරය වෙන්න පුළුවන් මෙයා වෙන්න පුළුවන් ඔයා වෙන්න පුළුවන් මම වෙන්න පුළුවන් අර ඔය අඟිල්ල දික් කරන එක හරිද මම කියන්නේ මේ මහමෝලකරු කියලා මොකද සමහර අවස්ථාවලදී මම දැක මාධ්‍ය තුල කියන මහමෝලකරුවෙක් හොයන්නේ මොකටද මහමෝලකරුවෙක් නැද්ද ඒකේ ඔතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ ඒකෙත් ඇත්තක් තියෙනවා ඒක වෙනම තර්කයක් දැන් අපරාධයක් වුණාම පළවෙනි පරමාර්ථය තමයි අපරාධය කළ පුද්ගලයන්ට දඬුවම් දීම. දැන් මෙතන මේ අපරාධය කළ පුද්ගලයෝ මිය ගිහිල්ලා. ඒ කියන්නේ අර බෝම්බේ අදපු කට්ටිය. ඒ වගේම මේ කියන්නේ අතපසු කිරීම සිදු වෙච්ච කට්ටියට දඬුවම් ලැබුණා. දඬුවම් ලැබිලා. ඔව්. එතකොට මහමලකරු හොයා යාම හෝ මහමලකරුවන් කවුද කියලා හොයා යාමත් ඇත්තටම ඒක කළ යුතුද නැත්ද කියන එකෙත් ඔතන ප්‍රශ්නයක් තියෙනවා. එහෙම ඉන්නවද කියලා දන්නෙත් නැහැ. එහෙම ඉන්නවද කියලා දන්නෙත් නැහැ. හැබැයි දන්නවද නැද්ද කියන එක හොයාගන්නත් පරීක්ෂණයක් තිබිය යුතුයි. දැන් උතන වෙන්නේ මගේ පුද්ගලික මතය. මේ දැන් කියන්නේ මගේ පුද්ගලික මතය තමයි මහමලුකර හොයා යාම අවශ්‍යයි. මොකද අර හිටපු මිනිස්සු මැරුණා. අපරාධකාරයෝ මැරිලා. ඉතින් එහාට මොකද අනාගතයේදී මෙවැනි සිද්ධියක් ආයි නොලැබීමට මහමෝලකරු සංගවී සිට නැවත පැමිණීමේ හැකියාවක් තිබියද හැක. ඔව් මහමෝලකරුවන් වෙන්න පුළුවන් මෙතන. මහ එක්කෙනෙක් හෝ කීප දෙනෙක්. දැන් FBI report එකේ තියෙනවා මේ ඉන්දියාවේ දකුණු ඉන්දියාවේ ඉලෙක්ෂන් වලට මේක මේ නරේන්ද්‍ර මෝදිට මේ හැකියාවක් ලැබුණයි කියලා. ඒකෙන් ව්‍යංගයෙන් කියන්නේ ඉන්දියාවත් මෙතන සම්බන්ධතාවයක් තියෙනවා. එහෙම කිව්වට මදි ඒකට සාක්ෂි අවශ්‍යයි. උතනයි තියෙන්නේ ප්‍රශ්නය. ඉතින් මේ යන විදියට මහමලකරු හොයාගන්න හැකියාවක් තියෙද නැද්ද කියන එක ඒක නම් ඉතින් දැනන් තියෙන රජයෙන් ක්‍රියාකාරී පිළිවෙලකට ගිහිල්ලා ඊට පස්සේ නීතිපතිට අවශ්‍ය ඒ සාක්ෂි ටික දුන්නාට පස්සේ තමයි අපි දැනගන්න පුළුවන් වෙන්නේ. රෝහන් මහත්තයා අපි දැන් මම මේ කතා කරන්නේ මේ කායහරෙන් බාහිර කරන. අපි දැකලා තියෙන සමහර බෝම්බ පිපිරීම් වල ලංකාවේ සිද්ධ වෙච්ච අපි උදව් ඉල්ලනවා ඉංගලන්තයෙන්. ඔබට මතක නම් ස්කොට්ලන්ඩ් යාඩ් කියලා කියන්නේ අපි දන්නවා. දැන් මේකට ඇත්තටම ස්වාධීන පරීක්ෂණ පවත්වන්න ඕන විදේශික කාට හරි අඬ ගහලා මේක කරන්න ඕනද නැත්නම් මේක කරලා වැඩක් නැහැ. එහෙම කියන කට්ටියක් ඉන්න. මම මේ මතේ නැහැ. අපේ ලංකාවේ ඕන තරම් ඒ ටැලන්ට් එක තියෙනවා පොලිසියට, ඉන්ටෙලිජන්ස් සර්විසස් වලට ඕවා තියෙනවා. පිට රටින් ගෙන්න අවශ්‍ය නැහැ. පොඩි අතපසුවීම් වෙනවා ප්‍රොසීජරල්. ඒ වගේ න්‍යායාත්මක ප්‍රශ්න වෙනවා. ඒතන ඒක අතහැරියට ඔකට මේ ටයිකෝඩ් දාපු සුද්දෙක් ගෙනල්ලා ඔක කරන්න අවශ්‍යතාවක් නැහැ. හැබැයි මට මේ මතයට විරුද්ධ කට්ටියක් ඉන්නවා ලංකාවේ. අපේ කට්ටියට වෙනස්ට පිටින් එනෙක් ඇවිල්ලා බලපුවාම ඔක වෙනම පේන්නේ කියලා. මට ඒගොල්ලන් එක්ක එකඟ වෙන්න බෑ. නමුත් ඒ කියන ප්‍රශ්නේ මට තේරෙනවා. ඒගොල්ලන් එන ප්‍රවේශය. රයිට්. රෝහන් මහත්තයා දැන් අපි මෙහෙම කරමු. මේක අපි දන්නවනම් අපි ආදටත් පිළිගන්නවා ශ්‍රී ලංකා පොලිසිය ස්වාධීන ආයතනයක් කියලා. මොකද රජයේ ඒ කියන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුව දැන් ස්වාධීන ආයතනයක්. හරි. ඒකට ඇමති කෙනෙක් ඉන්නවා වෙන්න පුළුවන්. ස්වාධීන ආයතනයක් ඒ වගේම අනිත් ආයතනත් ස්වාධීනයි. ගොඩක් ආයතන ස්වාධීන. මේක කරනවා නම් මම කෙලින් ප්‍රශ්න අහන කරනවා නම් කරන්න පුළුවන් කාටද නැත්තම් මේක කරන්න පුළුවන් එකම කෙනා ජනාධිපති නේද?
මම ඒක එකඟ වෙන්නේ නැහැ. ජනාධිපතිවරයාගේ සහ රජයේ බැකින් එක තියෙන්න ඕනේ. ඒකට හරි වචනේ බැකින් නෙමෙයි. ඒගොල්ලන්ගේ නිර්දේශය මත ශ්‍රී ලංකා පොලිසියට CID එකට ඒකෙත් ඇති තව අනුඛණ්ඩ තමයි හැකියාව තියෙන්නේ. මේක ඉන්වෙස්ටිගේට් කරලා සාක්ෂි දාලා සාක්ෂි නීතිපතිට ඉදිරිපත් කරන්න. ඉතින් ඔය ක්‍රියාදාමයේ පසුගිය ජනාධිපතිවරු කිහිප දෙනා ඇතුළතම වෙමින් පැවතුනා ඇර ඒවා ඉවර වෙලා නැහැ. ඔබ කියනවා වෙමින් පැවතුනා මට දෙනවා වෙමින් පැවතුනා වගේ පෙන්නමින් යනවා කියලා මගේ මතේ මම මේ පෞද්ගලික ඔබ හරි වෙන්නත් පුළුවන්. පෙන්නමින් යනවා කියලා. රෝහන් මහත්තයා දැන් අපි දන්නවා මේක සිද්ධ වෙච්ච එක මේ ආගමිකකරණය කරනවා නෙමෙයි මේකට දැඩි අවධානයකින් ඉන්නවා මේ යුරෝපීය රටවල් සහ මේ විශේෂයෙන්ම ඉතාලිය ඒ කියන්නේ රෝමයේ තියෙන වතිකානුව මේ ගැන හොඳ අවධානයෙන් තමයි ඉන්නේ. මේක නොකළොත් දීර්ඝ කාලීනව නැවතත් අර අපි එනවා රෝහන් මහත්තයා අර ඒ දවස්වල කතා කරපු මේ කමිෂන් වාර්තාවල මේ වෙච්ච නැති වුණාම මොකද වෙන්නේ? රජයේ ආරක්ෂාව බිඳ වැටුණාම මොකද වෙන්නේ? එවැනි ප්‍රශ්නයක් ඉදිරි කාලයේදී මොකද කාදිනල්තුමා ගැන කතා කළත් රෝහන් මහත්තයා කාදිනල්තුමත් ලංකාවේ කතෝලික සභාවේ මූලිකයා. ඔහු වාර්තා කරන්න ඕන වතිකානුවට. ඒතකොට මේක වතිකානුවත් අවධානයෙන් ඉන්න එකක්. වතිකානුව අවධානයෙන් ඉන්නවා කියන්නේ යුරෝපීය යුනියන් එකත් අවධානයෙන් ඉන්නවා කියන එක. මේක ගැන ඉදිරියට මෙහෙම ගියොත් අපේ රටට මොන වගේ බලපෑමක් සිද්ධ වෙයිද? ඒක නම් ගොඩක් ඔය වගේ work in progress නැත්නම් නිම නොවූ කර්තව්‍ය කිහිපයක් තියෙනවා ජාත්‍යන්තරයේ ලංකාවෙන් මතුවුණු මේක එකක්. ඔව් අපි දන්නවනේ යුද අපරාධ පිළිබඳවත් ඔබ කියත් අපි ඒ ගැනනේ ඉස්සෙල්ලා කතා කළේ human rights violations අර මේවා ගැන කතා කළා. ඉතින් ඒවා ඔක්කොම තාමත් යනවා. work in progress. ඉතින් ඔය වගේ ඒවා ගොඩක් කල් ගියාම සමහර ප්‍රශ්න නැතුව යනවා. මොකද මේ අර මං කිව්වා වගේ සාක්ෂි නැතුව සාක්ෂි සහ බඩු භාණ්ඩ නැතුව ගියාම. නමුත් සමහර ප්‍රශ්න තියෙනවා දිගින් දිගටම යනවා. උදාහරණයක් ඇරෙයි ඊශ්‍රායල පැලස්තීන ප්‍රශ්නය. මම හිතන්නේ අපි දන්න මේ කියන්නේ අවුරුදු ගාණක් දහස් ගණන් කුරුස යුද්ධයකටත් එහා ගිය එකක්. කුරුස යුද්ධ වලට වඩා එහා ගිය එකක්. ඒ වගේම ඡණ්ඩාශෝක ධර්මාශෝක වෙන කාලේ තිබිච්ච ඉන්දියාවේ ප්‍රශ්න වගේ තිබිච්ච ඒවා ඉතුරු ඒවා work in progress forever. ඉතින් ඕක කොහොම ඉවර වෙනවද කියන එක නම් මට තාම මගේ බුද්ධිය පළල් මදි කියන්න. හැබැයි අපිට බලපෑමක් සිද්ධ වෙන්න ඉඩ තියෙනවා. බලපෑමක් සිද්ධ වෙන්න ඉඩ තියෙනවා. නමුත් අර මම කිව්වේ මං කිව්වේ මේ සත්‍ය සොයා යා යුතුයි. මහමොල කරුවන් හෝ මහමොල කරු කවුද කියන එක. මොකද ඕකේ අනිත් පැත්තට කතා කරපු කට්ටියත් කියනවා. ඒකත් මම කියන්නම් මොකද සමබරතාවයක් තියෙනවානේ ප්‍රෝග්‍රෑම් එකේ. ඉන්දියාවේ 26/11 සැප්තැම්බර් 26 නොවැම්බර් 26 නිව් දෙල්ලි ඒ කාලේ වෙච්ච ට්‍රේන් ස්ටේෂන් එකේදී වෙච්ච වික්ටෝරියා ඡත්‍රපති ශිවාජි ටර්මිනල් එකයි තාජ් හොටෙලේ ඒක විශාල විදියට එතනත් ඒ අන්තවාදීන් කරා. දැන් ඒකෙදි එක්කෙනෙක් හැර ඉතුරු කට්ටිය මැරුණා. ඒ මනුස්සයාවත් මේ නඩුවකින් පස්සේ පාකිස්තාන ජාතිකයෙක් ඔහු මරණීය දණ්ඩනය ලැබුණා. මැරුවේ නෑ. මම දන්න තරමට life imprisonment. එතන උනේත් කිව්වා මහමොළවකරු කියන්නේ පාකිස්තානය කියලා. එච්චරයි. ඒකෙන් එහාට ගියේ නෑ කවුරු. එතනින් වහලා ඉවර කරුවා. එතනින් වහලා ඒක ඉවර කළා. දැන් මමත් අහන්නේ ඒකයි අයි මේක එක්ක ඉවර කරන්නේ නැත්නම් අයි මේක මේ තුවාලයක් වගේ දේශපාලනඥයෝ තියාගෙන ඉන්නේ කියන ප්‍රශ්න තමයි මට තියෙන ප්‍රශ්න. දැන් ඒකයි මම කිය සමබරතාවය මොකද මම මේ ප්‍රවේශයේ නෑ. මම කියන්නේ මහමොළකරුවන් හොයාගත යුතුයි කියන එක. නමුත් ඒකෙම අනිත් පැත්තේ කතාවක් තියෙන්නේ ඉන්දියාවෙන් කියන ඒගොල්ලන් ගියේ නෑ පාකිස්තානයේ කවුද කරේ මේ පාකිස්තානයත් එක්ක කවුද යාළු වෙලා හිටියේ ඒවා කරන්න ගෙන ඒගොල්ලන් වැහලා දැම්මා එතනින්. ඒකයි. ඉතින් අර සමබරතාවයේ මම කියන්නේ අපි බලමු 21 වෙනිදාට දැන් අද වෙද්දිම අපි අද පාස් කීරද හෙට වෙද්දිවත් මේ වැඩසටහන විකාශනය වෙයි. මහමොළකරුවෙක් ගැන ජනාධිපතිතුමා කියයිද මහමොළකරුවෙක්ව ෆොගට් කරලා අපිට ඉස්සරහට යන්න පුළුවන්ද මේ? මොකද මේ ප්‍රශ්නය රෝහන් මහත්තයා තව අවුරුද්දක් යනකොට තව ආයෙත් එනවා. තව අවුරුද්දක් යනකොට ආයෙත් එනවා. මේක මේ දේශපාලනඥයන්ට අර අපි කියනවා නම් එක කාලෙක ඔබයි මමයි දන්නා යුගයේදී අර ත්‍රස්තවාදී යුද්ධය දේශපාලනයට හොඳ
මේ පොයින්ට් එකක් වුණා කතාවට කියන්නේ මම කියන්නේ ඔක්සිජන් කියලා. ඔක්සිජන් දුන්නා. දැන් මේකත් මේ දේශපාලන පක්ෂ මාරුවට සහ ඔක්සිජන් එකට දැන් මේක කරුවේ නැත්නම් ඊළඟ කට්ටිය ආවිල්ලා කියන මම කරනවා. ඕක දිගින් දිගටම ඇදීගෙන යන එකක්. එක්කෝ අපි කියන්නේ මේක විමර්ශනයක් කරලා සම්පූර්ණ විමර්ශන වාර්තා වගකීම්යන් දීලා මේක ඉවර කරන්න නැත්නම් මේක අර හැමෝත් එක්කම සහකච්ඡා කරලා forgive ඉවරයි අපි මේක මෙතනින් මේ ගැන කතා කරන්නේ නැහැ කියලා අර කියන්නේ සීල් කරලා අයින් කරන්න ඕන කටයුත්තක් කියලා තමයි මගේ නම් හිතෙන්නේ. මොකද රෝහන් මහත්තයා ගැන හිතෙන්නේ? මට ඒකට විරුද්ධ වෙන්න බෑ. එකඟ වෙන්න වෙනවා. අපි බලමු මේ වසර තව වසර 3ක් 4ක් තියෙනවා මේ ජනාධිපතිතුමාට මේ වසර අපි බලාපොරොත්තු වෙනා හිතානින්දර මේක විසඳෙයි කියලා. නැති වුණත් විසඳෙයිද ජනාධිපතිවරයාගේ ජනාධිපති ධූරයේ කාලය අවසන් වන්නට ප්‍රථම අපි එහෙම කිව්වට අපිත් ලබන අවුරුද්දේ මේ කාලෙදී නැවතත් මේක ගැන ආයෙ කතා කරන්න අපි මාධ්‍යකරුවන් විදියට නැත්නම් අපි පොඩ්කාස්ටර්ස්ලා විදියට අපි මේකට යොමු වෙයි. එකම ප්‍රාර්ථනාව පාස්කු ප්‍රහාරයේ වින්දිතයන්ට නැත්නම් ඔවුන්ගේ පවුල්වල සියලු දෙනාට මෙහි සත්‍ය දැනගන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින්ම මේ පාස්කු මංගල්‍යයේ සමරන මොහොතේදී අපි වැඩසටහන නම් ඉවර කරනවා. හරි. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි.